Welcome to my YouTube channel Mr. Kevin Stories. Hello guys. ඉතින් යාළුවනේ මම අද මගේ අලුත් වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක බෙදා ගන්න යන්නේ. ඔයාගේ dream PC එක අඩු price එකට build කරන්න පුළුවන් හොඳ site එකක් ගැන. ඉතින් ඒ වගේම තමයි graphics card එකක් නොමැති වුණත් සාමාන්‍යයෙන් හොඳ games ටිකක් play කරන්න පුළුවන්. low budget range එකට සරල system unit එකක් build කරගන්නේ කොහොමද? ඒ වගේම අපි මේ build කරන system unit එක හරහා මොන වගේ games play කරන්න පුළුවන්ද? ඉතින් මම අද එවැනි low end PC games 10ක් categories කරගන්නවා. ඉතින් මෙවැනි දේවල් අද වීඩියෝ එකෙන් කතා කරමු. එහෙනම් අපි වැඩි කතා නොකර වීඩියෝ එකට යමු. යාළුවනේ ඉතින් මුලින්ම ඔයාගේ web browser එකේ type කරලා search කරගන්න MD computers කියලා. ඊට පස්සේ මේ උඩම තියෙන site එකේ create your quotation click කරගන්න. ඉතින් ඔයාලට මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන් මේ MD computers site එක තුලින්. ඉතින් මේ mdcomputers.lk site එක හරහා ඔයාට ඔයාගේ dream PC එක පහසුවෙන්ම use or brand new parts use කරලා build කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම මේ site එක හරහා අද build කරගන්නවා graphics card එකක් නොමැති වුණත් සාමාන්‍යයෙන් හොඳ games ටිකක් play කරගන්න පුළුවන් system unit එකක්. ඉතින් මේ system unit එකේ price range එකම වෙනවා $85ක්. ඒ කියන්නේ රුපියල් 26000ක්. ඉතින් මුලින්ම අපි select කරගන්න processor එක add කරගන්න මේ processor යටතේ තියෙන plus mark එක click කරගන්න. ඊට පස්සේ මම මෙතනින් use product select කරගන්නවා. මොකද අපි build කරන system unit එක low budget. ඉතින් අපේ build එකට select කරගන්න processor එක තමයි Intel Core i5 4th gen processor එක. ඉතින් මේ processor එකේ price range එකම වෙනවා රුපියල් 5800ක්. ඉතින් අපිට බලා ගන්න පුළුවන් මෙයාලගේ prices කලින් තිබුණටත් වඩා යම් මුදලකින් තව අඩු වෙලා තියෙනවා. ඒ වගේම තමයි මම මේ Intel Core i5 4th gen processor එක මේ build එකට select කරගන්න හේතුව තමයි ගොඩක් games මේ processor එකේ run කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම මේ විදිහට select කරගන්නවා. ඊට පස්සේ අපි motherboard එක select කරගමු. ඉතින් මම select කරගන්න motherboard එක 4th gen support motherboard එකක් වෙන්නත් ඕනේ. මොකද මම select කරගන්න processor එකේ gen එක 4th gen නිසා. ඉතින් ඒ නිසා H81 4th gen support gaming motherboard එක select කරගන්නවා. මේකේ onboard Intel HD graphics 4600 2GB තියෙනවා. ඉතින් මේ motherboard එකම රුපියල් 6800ක් වෙනවා. ඊට පස්සේ මම select කරගන්නවා cooler එක. ඉතින් මෙතන coolers දෙකයි තියෙන්නේ. එකක් out of stock. ඉතින් මේ යට තියෙන Intel CPU cooler එක මම select කරගන්නවා. ඉතින් මේ cooler එක රුපියල් 1000ක් වෙනවා. යාළුවනේ ඉතින් ඊට පස්සේ මම select කරගන්නවා RAM එක. ඉතින් මම මේ build එකට use කරන්නේ DDR3 4GB RAM දෙකක්. 4GB RAM දෙකක් මෙහෙම separate ගන්න හේතුව තමයි 8GB RAM එකක් ගන්නවට වඩා යම් මුදලක් අපිට ඉතිරි කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ DDR3 4GB එක RAM එකක් වෙනවා රුපියල් 1300ක්. ඉතින් දෙකටම 2600යි. ඉතින් මම මේ දෙකත් මෙහෙම select කරගෙන ඊට පස්සේ මම select කරගන්නවා අපේ storage එක HDD එක. ඉතින් මම අපේ build එකට 500GB hard එකක් select කරගන්නවා. ඉතින් මේ hard එකම රුපියල් 3000ක් වෙනවා. යාළුවනේ අපි VGA card එකක් use කරන්න මේක low budget build එකක් නිසා. ඊට පස්සේ අපි casing එක select කරගමු. ඉතින් අපි casing brand new තමයි select කරගන්නේ. ඉතින් මේ Expand ATX tower casing එක මම select කරගන්නවා. ඉතින් මේ casing එකම රුපියල් 3900ක් වෙනවා. ඊට පස්සේ අන්තිමට අපිට select කරගන්න තියෙන්නේ power unit එක. ඉතින් මම මේ use යටතේ තියෙන watt 400 normal power supply එක select කරගන්නවා. ඉතින් මේ power supply එක හොඳටම ඇති අපේ system unit එක බල ගන්න ඕන. ඉතින් මේ power supply එකම වෙනවා රුපියල් 2600ක්. යාළුවනේ ඉතින් අපේ system unit එක build කරගෙන ඉවරයි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ system unit එක විතරක් build කරගන්න රුපියල් 25700ක් යනවා. ඉතින් මම මේ වීඩියෝ එකේ මුලදී කිව්වා රුපියල් 26000ක වගේ මුදලක් අපේ වියදමට යයි කියලා. ඉතින් මෙතන රුපියල් 300කුත් ඉතුරු වෙලා තියෙනවා. ඉතින් ඔයාලට මේ වගේ build එකක් පහසුවෙන්ම අඩු මුදලකින් මේ mdcomputers.lk site එක හරහා online build කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ඔයාලට මීටත් වඩා අඩුවට මේ build එකම ගන්න පුළුවන්
Facebook marketplace එක හරහා. ඉතින් ඔයාලට සාමාන්‍යයෙන් price range එක රුපියල් 15000 සිට රුපියල් 25000 දක්වා අඩු මුදලකින් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. එන් මේ marketplace වලින් ගද්දි හොඳට බලලා ගන්න. මොකද අපි buy කරාට පස්සේ අය අපිට services ලැබෙන්නේ නැහැ. ඉතින් යාළුවනේ දැන් අපි බලමු අපි build කරගත්ත මේ system unit එකේ game performance කොහොමද කියලා. ඉතින් ඒකට මම top 10 low end PC games 10ක් categories කරගත්තා. ඉතින් අපේ list එකේ number 10 Age of Empires 3 The War Chiefs. යාළුවනේ ඉතින් මේ game එක වාට high graphics හරි play කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ Age of Empires 3 game එක real time strategy categories යටතට අයත් වන්නේ. ඉතින් මේ game එකේ ඔයාටම කියලා kingdom එකක් build කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේකේ ඔයා ගන්න command අඩුව තමයි game එක දිගටම continue කරන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි ඔයාගේ kingdom එක development කරගෙන යද්දී මේ game එකේ enemy attack වලට මුහුණ දෙන්න වෙනවා. ඉතින් ඒවත් defeat කරලා මේ game එක දිගටම continue කරන්න තියෙන්නේ. ඉතින් මේ Age of Empires 3 game එක high graphics යටතේ run කර ගැනීමේ හැකියාව තියෙනවා මේ build එක හරහා. ඉතින් අපේ list එකේ number 9 Battlefield 2. ඉතින් යාළුවනේ මේ game එක high graphics යටතේ play කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ Battlefield 2 game එක first person shooter game එකක්. ඒ වගේම තමයි මේ Battlefield 2 game එක Battlefield franchise වල තුන්වෙනි game එක. ඉතින් මේ Battlefield 2 game එකේ story mode එකක් නැහැ. story mode එක වෙනුවට තියෙන්නේ offline multiplayer map mode එකක්. ඉතින් මේ game එකේ සරලව ඔයාලට කැමති map එකක් select කරගෙන enemy defeat කරලා map එකේ අදාළ location තමන් සතු කරගන්න තියෙන්නේ. ඉතින් මේ game එක තුලින් ඔයාට offline multiplayer වගේ experience එකක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපේ system unit එකේ performance edit එක්ක මේ game එක play කරන්න. ඉතින් අපේ list එකේ number 8 Call of Duty 2. ඉතින් යාළුවනේ මේ game එකත් high graphics යටතේ play කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ Call of Duty 2 game එකත් first person shooter game එකක්. ඒ වගේම තමයි මේ game එක Call of Duty series එකේ දෙවන කොටසයි. ඉතින් මේ Call of Duty 2 game එක nomination ලබාගෙන තියෙනවා VGX Awards for Game of the Year. ඉතින් මේ game එකේ සරලව අපිට World War 2 යුද්ධ සමයේ සිදුවුණු stories play කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට මේ game එකේ පහසුවෙන්ම high graphics යටතේ play කර ගැනීමේ හැකියාව තියෙනවා මේ build එක හරහා. ඉතින් අපේ list එකේ number 7 The Chronicles of Riddick Escape from Butcher Bay. යාළුවනේ ඉතින් මේ game එකත් අපිට high graphics යටතේ play කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මේ game එක action adventure stealth game එකක්. ඉතින් මේ game එකේ story mode එක build වෙලා තියෙන්නේ අනාගත විද්‍යා ප්‍රබන්ධ චිත්‍රපටයක් වෙන pitch black මුල් කරගෙන. ඉතින් මේ game එකත් අපිට පහසුවෙන්ම high graphics යටතේ run කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපේ list එකේ number 6 Battlefield Bad Company 2. යාළුවනේ ඉතින් මේ game එක overall quality medium යටතේ අපිට මේ build එක හරහා play කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ game එක first person shooter game එකක්. ඒ වගේම තමයි මේ game එක Battlefield game series එකේ හැරවුම් ලක්ෂයයි. ඉතින් මේ game එකේ story එක වගේම graphics quality එකත් ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. ඉතින් මේ game එකත් ඔයාලට පහසුවෙන්ම play කර ගැනීමේ හැකියාව තියෙනවා
graphics card එකක් නොමැති වුණත් ඉතින් අපේ ලිස්ට් එකේ number 5 Need for Speed Most Wanted. යාළුවනේ ඉතින් මේ ගේම් එකේ graphics quality medium යටතේ අපිට play කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ ගේම් එක racing adventure game යටතට අයත් වෙන්නේ. ඉතින් මේ ගේම් එකත් පහසුවෙන් play කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපේ ලිස්ට් එකේ number 4 Far Cry 3. යාළුවනේ ඉතින් මේ ගේම් එක overall quality medium යටතේ අපිට play කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ ගේම් එක first person shooter action adventure game එකක්. ඉතින් Far Cry 3 ගේම් එක open world category එකටත් අයත් වෙනවා. ඒ වගේම තමයි මේ ගේම් එකේ graphics quality එක මාරම unique. ඉතින් මේ ගේම් එකේ පහසුවෙන්ම මේ build එක හරහා play කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපේ ලිස්ට් එකේ number 3 Assassin's Creed 4 Black Flag. යාළුවනේ ඉතින් මේ ගේම් එක අපිට low graphics යටතේ play කර ගැනීමේ හැකියාව තියෙනවා මේ build එක හරහා. ඉතින් මේ ගේම් එක action adventure game එකක්. ඒ වගේම තමයි මේ ගේම් එක Assassin's Creed series එකේ 6 වෙනි ගේම් එකයි. ඉතින් මේ ගේම් එකේ graphics quality එක මාරම decent look එකක් තියෙනවා. ඉතින් අපේ ලිස්ට් එකේ number 2 Sleeping Dogs. යාළුවනේ ඉතින් මේ ගේම් එකත් අපිට මේ build එක හරහා low graphics යටතේ play කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ ගේම් එක open world action adventure game එකක්. ඉතින් මේ city එකේ අපිට එක එක mission complete කරන්න තියෙන්නේ. ඒ වගේම තමයි මේ Sleeping Dogs game එකේ fighting මාරම realistic. ඉතින් අපේ ලිස්ට් එකේ number 1 Grand Theft Auto 5. යාළුවනේ ඉතින් මේ ගේම් එකත් ඔයාට low graphics යටතේ graphics card එකක් නොමැති වුණත් පහසුවෙන් play කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ ගේම් එක ගැන කියන්න දේවල් නැහැ. මොකද මේ ගේම් එක ගැන හැමෝම දන්නවා. ඉතින් මේ ගේම් එක ගොඩ දෙනෙක්ගේ dream game එක වෙනවා. ඒ වගේම තමයි මේ GTA 5 ගේම් එකේ developer Rockstar North. ඉතින් අපිට මේ GTA 5 massive open world game එක low end PC වල පහසුවෙන්ම play කර ගැනීමේ හැකියාව තියෙනවා. මේ ගේම් එකේ අපිට දීලා තියෙන graphics අපිට ඕන විදිහට customize කර ගැනීමේ පහසුකම නිසා. ඉතින් මේ ගේම් එකේ graphics අතින් ගත්තොත් අනිත් games වලට වඩා ගොඩක් උඩින් තියන්න පුළුවන් realistic game එකක්. ඒ වගේම තමයි මේ GTA 5 ගේම් එකත් අපි අද build කරගත්ත system unit එකේ පහසුවෙන්ම play කර ගැනීමේ හැකියාව තියෙනවා. අමතර third party game booster application නොමැතිව. ඉතින් අද වීඩියෝ එකෙන් සාමාන්‍යයෙන් ටිකක් හොඳ games play කරගන්න පුළුවන් low budget system unit එක පහසුවෙන්ම අඩු මුදලකින් build කරගන්නේ කොහොමද සරලව කෙටියෙන් කතා කරා. ඒ වගේම මේ system unit එකේ play කරන්න පුළුවන් හොඳ games 10ක් ගැන කතා කරා. ඉතින් යාළුවනේ අද වීඩියෝ එක ඉවරයි. මේ වගේ වටිනා වීඩියෝස් නැරඹීමට කැමති නම් Mr. Gaming YouTube channel එක දැම්ම subscribe කරන්න.
ඒ වගේම තමයි එහා පැත්තෙන් තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න අමතක කරන්න එපා. මේ මිස්ටර් කෙවින් ස්ටෝරීස්